ඔනේ අපි සූදානම් ඔබට මතකයි පසුගිය කාල සීමාවේ වෙසක් සමයේ සිසුදම් සරිය වැඩසටහනට සමගාමීව යහගුණදම් පිරි සමාජයක් වෙනුවෙන් අපේ වගකීම කියන තේමාවෙන් රචනා තරගයක් පැවැත්වුවා. එහි ජයග්‍රහකයන් වෙනුවෙන් අපි ත්‍යාග ප්‍රදානය කරන සූදානම්. විශේෂයෙන් ශ්‍රී ලංකා ටෙලිකොම් අපේ මනුදම් යහගුණදම් මත පරපුරටත් සම්නිවේදනය කරමු කියන තේමාව විවිධාකාරයෙන් මතු කරන වැඩසටහන් කිහිපයක්ම පසුගිය කාලේ කතා කළා. හේතුව නූතනත්වයක් එක්ක තාක්ෂණයක් එක්ක අපි දිනින් දින ඉදිරියට යනකොට අපේ ගුණදම් යහගුණදම් නැතන් වෙලාවට අපෙන් දුරස් වෙනවද කියන කතාබහක් ඇති වුණු නිසා දරුවන්ව අනාගත පරපුර ඒ වෙනුවෙන් සූදානම් කරන්නේ වෙන වැඩසටහන් මාලාවක් සංවිධානය කළා. ඒ අතරින් එක් කටයුත්තක් තමයි මේ සිසුදම් සැරේ යටතේ පැවැත්වූ යහගුණදම් පිරි සමාජයක් වෙනුවෙන් අපේ වගකීම කියන රචනා තරගයේ ඒ තරගයේ වෙනුවෙන් රචනා ලියලා ගුණාත්මක වශයෙන් ඇගයීමකට ලක් කරලා ජයග්‍රහකයන් වෙනුවෙන් ත්‍යාග ප්‍රදානය කරන්න සූදානම්. ඒ වෙනුවෙන් අපත් සමග මේ වෙලාවේ සහභාගී වෙනවා සහ අපිට ගෞරවයෙන් පිළිගන්නවා ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපති පීජී කුමාරසිංහ සිරිසේන මහත්මයා. ඒත් එක්කම ශ්‍රී ලංකා ටෙලිකොම් නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී ආයතනික සම්බන්ධතා රෝහණෙල්ලාවල මහත්මයා. ඒත් එක්කම අපිත් එක්ක ඉන්නවා නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරිණී මාධ්‍ය නිලන්ති ජයකුඩි මහත්මිය. ඔබ තිදෙනාම බොහොම ගෞරවයෙන් පිළි අරගනිමින් අපේ ජයග්‍රහකයන් වෙනුවෙන් ත්‍යාග ප්‍රදානය කරන්න සූදානම්. කනිෂ්ඨ අංශයේ කුසලතා සහතික ප්‍රදානය කරනවා මුල්ම කුසලතා සහතික හිමි වෙනවා නුවරඑළිය උසස් බාලිකා විදුහලේ චේතනා මදුභාෂිනීට. සහතික පත්‍රය සමග ත්‍යාගය ප්‍රදානය කරන්න සූදානම් චේතනා මදුභාෂිනී. මිලඟ කුසලතා සහතිකය හිමි කරගන්නේ ඩීඑස්එන් නායක ආදර්ශ ප්‍රාථමික විදුහල අනුරාධපුර සුපුල් සෙනෙත් ප්‍රියසින් දසනායක පුතා. අනිශාස්ත්‍ර වෙනුවෙන් තවත් කුසලතා සහතිකයක් පිරිනැමෙනවා. එය හිමි කරගන්නවා නිමේෂා නෙත්මිනි කුලතුංග ශාන්ත ජෝසප් බාලිකා විදුහල නුගේගොඩ. කලිෂ්ඨංශයේ තවත් කුසලතා සහතිකයක් සහ ත්‍යාගය ලබා ගන්නවා කල්යාණි මදුවන්ත විජේසේකර උසස් බාලිකා විදුහල නුවරඑළිය. මිනුවන්ගොඩ ජනාධිපති විදුහලේ හසින්ත විදුරංග ගුණවර්ධනටත් කුසලතා සහතිකයක් හිමි වෙනවා. සහ ශ්‍රී ලංකා ටෙලිකොම් වෙතින් ත්‍යාගය. ඉන් අනතුරුව යහගුණදම් පිරි සමාජයක් වෙනුවෙන් අපේ වගකීම මාතෘකාවෙන් පැවැත්වුණු රචනා තරගයේ තුන්වන ස්ථානය හිමි කරගන්නේ සපුගස්කන්ධ විශාකා බාලිකා විදුහලේ පූජනීය සහන්‍යා ජයසූරිය. තුන්වන ස්ථානය පූජනීය සහන්‍යා ජයසූරිය. මුදලින් රුපියල් 10,000ක් සහතික පත්‍රය සහ ශ්‍රී ලංකා ටෙලිකොම් වෙතින් ත්‍යාගය තුන්වන ස්ථානය වෙනුවෙන් පූජනීයට හිමි වෙනවා. ඉදනතුර දෙවන ස්ථානය හිමි කරගන්නේ කොළඹ 2 ටීබී ජයසාහිරා විදුහලේ IM ඉබ්‍රහීම්. දෙවන ස්ථානය හිමි කරගන්නවා මුදලින් රුපියල් 15,000ක් සහතික පත්‍රය සහ ශ්‍රී ලංකා ටෙලිකොම් වෙතින් ත්‍යාග හිමි වෙනවා ජයග්‍රහණය වෙනුවෙන්. ඉන්නතුරුව කනිෂ්ඨංශයේ ජයග්‍රහණය ප්‍රථම ස්ථානයේ මුදලින් රුපියල් 25,000ක් සහතික පත්‍රය සහ ත්‍යාග හිමි කරගන්නවා දෙමතලුව මහාවිද්‍යාලයේ NRSN විජේසුන්දර දියණිය. වඩාත්ම ගුණාත්මකව සහ ඇගේම අතරින් කනිෂ්ඨංශයෙන් ඉහළම දක්ෂතා ප්‍රදර්ශනය කළ ශිෂ්‍යාව දෙමටලෝ මහවිද්‍යාලයේ විජයසුන්දර ශිෂ්‍යාව. මින් අනතුරුව ජ්‍යෙෂ්ඨාංශය වෙනුවෙනුත් මුල්ලාකාරයෙන්ම කුසලතා සහතික ප්‍රදානයක් සිදු කරනවා. ජ්‍යෙෂ්ඨාංශයේ කුසලතා සහතිකය මුලින්ම හිමි කරගන්නවා කටුකුරුන්ද ධර්මපාල විදුහලේ ජමෝදී නුවන්මාලි. කටුකුරුන්ද ධර්මපාල විදුහලේ ජමෝදී නුවන්මාලි සහ ත්‍යාගයක් හිමි වෙනවා ශ්‍රී ලංකා ටෙලිකොම් වෙතින්. ආනන්ද මධ්‍ය මහාවිද්‍යාලය ඇල්පිටිය අවිෂ්කාර නිබන්ති සමර ජීවිතත් කුසලතා සහතික සමග ත්‍යාගය. මාළඹ රාහුල බාලිකා විද්‍යාලයේ ගිහානි චාතුර්යා ඔබටත් කුසලතා වෙනුවෙන් ඇගයීම් හිමි වෙනවා. හපුතලේ වෙළන්හින්න විදුහලේ දිලිනි උපේක්ෂා ඔබටත් දක්ෂතා වෙනුවෙන් ඇගයීම් ලැබෙනවාද? මිනනතුරුව කුසලතා වෙනුවෙන් ත්‍යාග ලබන්නේ ශාන්තාන්තෝනි බාලිකා මහාවිද්‍යාලයේ පානදුර උමාශා චමෝදී සිරිසේන. උමාශා චමෝදී සිරිසේන පානදුර ශාන්තාන්තෝනි බාලිකා මහාවිද්‍යාලය කුසලතා වෙනුවෙන් සහතික සහ ත්‍යාග.
ඉනතරුව කනිෂ් ජේෂ්ඨාංශයේ තුන්වන ස්ථානයේ කුරුණෑගල වයඹ රාජකීය විද්‍යාලයේ චමෝදි වින්ද්‍යා විජේසිංහ මුදල රුපියල් 10,000ක් සහතික පත්‍රය සහ ශ්‍රී ලංකා ටෙලිකොම් වෙතින් ත්‍යාග හිමි කර ගන්නවා ජයග්‍රහණය සඳහා. ජේෂ්ඨ අංශය දෙවන ස්ථානය මහනුවර ධර්මරාජ විදුහලේ නුවන් ස්වයන්ත බණ්ඩාර දෙවන ස්ථානය හිමි කරගන්නේ මුදල රුපියල් 15,000ක් සහතික පත්‍රය සහ ත්‍යාග හිමි කර ගන්නවා දක්ෂතාව වෙනුවෙන්. සිසු දම් සැරියට සමගාමීව පැවති යහගුණදම් පිරි සමාජයක් වෙනුවෙන් අපේ වගකීම රචනා තරගයේ ජේෂ්ඨාංශයේ ප්‍රථම ස්ථානය ගාල සවුත්ලන්ඩ් විදුහලේ ජලනි සෙනවිරත්න මැණිකේ ජේෂ්ඨාංශයේ ජයග්‍රහණය වෙනුවෙන් මුදලින් රුපියල් 25,000ක් සහතික පත්‍රය සහ ත්‍යාග ලබා ගන්නවා ජයග්‍රහණය වෙනුවෙන්. ඉතින් ඒ ආකාරයෙන් තමයි ජයග්‍රහකෙන් වෙනුවෙන් ත්‍යාග ප්‍රදානය කළේ. අපි මුලින්ම සඳහන් කළා වගේ අපේ මනුදම් යහගුණදම් මත පරපුරටත් සම්නිවේදනය කරමු කියන තේමාව යටතේ මේ රචනා තරගය හරහා යම් සම්නිවේදනයක් සිදු වුණේ ශ්‍රී ලංකා ටෙලිකොම් තමන්ගේ තේමාව යටතේ හිඳමින් යහපත් පරපුරක් වෙනුවෙන් අනාගත පරපුර සූදානම් කිරීම සඳහා වැඩසටහන් මාලාවක් පියත් කරනවා. ඒ අතරින් එකක් මේ එහි ජයග්‍රහකයන් වෙනුවෙන් ත්‍යාග ප්‍රදානය කළේ. අපි ඒ අතර මතක් කරනවා හෙට දිනේ මොනරාගල රාජකීය විද්‍යාලයේ සිට මේ සම්බන්ධයෙන් වන ධර්මදේශනාව සහ සාකච්ඡාව පැවැත්වෙනවා. දරුවන් වෙනුවෙන් මාවරලේ භාග්‍ය ස්වාමීන් වහන්සේ තමයි මේ සඳහා දායක වෙන්නේ. ලංකාවේ විවිධ ප්‍රදේශවල පාසල් නියෝජනය කරමින් වැඩසටහනට සම්බන්ධ වෙලා ගෞරවනීය ස්වාමීන් වහන්සේ සමග තමන්ගේ ධර්ම කාරණා සහ සමාජීය කාරණා විසඳා ගැනීමේ අවස්ථාවක් තිබෙනවා. අපිත් එක්ක ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රැඳෙන වෙලාවේ මෙවන් සත්කාරයන් වෙනුවෙන් ශ්‍රී ලංකා ටෙලිකොම් බෑකප් ලබා දෙද්දී සන්නිවේදනයේ සමග ඉදිරියට යද්දී දරුවන් මේ සඳහා සූදානම් කරන්නත් යම් වැඩපිළිවෙලක් මේ ඔබ සංවිධානය කරලා තිබෙන්නේ. මේ පිළිබඳව ආයතනයේ මේ වෙනුවෙන් නායකත්ව සැපයීම පිළිබඳව අපි අදහසක් දැනගන්න කැමති ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ ගරු සභාපති කුමාරසිංහ සිරිසේන මැතිතුමාගෙන්. සිසු දම් සැරිය වැඩසටහන අධ්‍යාපන අමාත්‍යාංශයත් අපගේ ජාතික නාලිකාව ශ්‍රී ලංකා අපේ ජාතික වගකීමක් ලෙස අපි ඉටු කරන කාර්යයක්. පසුගිය වෙසක් පොහේට අපි මේ වැඩසටහන ආරම්භ කරලා ඊට සමගාමීව පැවැත්වෙන ලබන ඒ තරඟ ජයග්‍රහයකින්ට අපි සහතික ප්‍රදානය කිරීමේ අවස්ථාව තමයි මේක. ඇත්තෙන්ම අපි මේ වැඩසටහන අපි දන්නවා අපේ සමාජයේ අපේ දූ දරුවන් අපේ ආදරණීය දූ දරුවන් තමයි සමාජය බබලවන්නේ, සමාජය බබලෙන්නේ අපේ ආදරණීය දූ දරුවන්ගේ. ඒ දූ දරුවන්ගේ අද වෙනකොට ජාතිකයේ ඔවුන්ගේ දැනුම තාක්ෂණය දිනු කරන්න සෑම වැඩසටහනක්ම තියෙන ඒ අතින් බොහොම පොහොසත්. නමුත් අපි සිසු දම් දැරියතුළු අපේ මනුදම් යහගුණ දම් මතු පරපුරට දායක කරන්න ඔවුන්ගේ ඒ අගයන් වැඩි කරන්නත් අපි සමාජ වගකීමක් ලෙස මේ වැඩසටහන ආරම්භ කරන ලැබුවා. මේ වැඩසටහන පිළිබඳව මේ ආකාරයෙන් අපේ ජාතික රූපවාහිනිය සමඟ අපි ඒකාබද්ධව කරගෙන යනවා. අපි වසර 150ක ඉතිහාසයේ සම්නිවේදනයේ අපේ පවුලේ අපි සියලු දෙනා සම්නිවේදනයේ අපි එක පවුලක් ලෙස අපේ ජාතිය සම්නිවේදනයේට අපේ දූ දරුවන් මතු පරපුරට අනාගත පරපුරට මතු ඒ යහගුණදම් මනුදම් පුත සමාජය බිහිවීම ඒ උපරිම දායකත්වයක් දැරීමට අපි මේ වැඩසටහන ඉදිරියටත් අපේ දූ දරුවන් වෙනුවෙන් කරගෙන යනවා. ඇත්තම අපි මේක කරන්නේ අපේ ජාතියේ අපේ රටක් ලෙස අපේ දූ දරුවන් අපේ ආර්ථික වගකීමක් ලෙස අපේ අනාගත දූ දරුවන් සමාජයේ තවතත් බබලවන්න ඔවුන්ගේ යහගුණ ධර්ම වලින් පිරි සමාජයක් බබලවන්න ඒ වැඩසටහන සඳහා අපට කළ හැකි අපේ ඒ මහඟු මෙහෙවර ඉටු කිරීමට තමයි අපි මේ රූපවාහිනී සංස්ථාව අපේ ජාතික නාලිකාව ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශය ඒ වගේම ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය අපි සියල්ලම එකතු වෙලා මේ කාර්යභාරය ඉටු කරන ලබන්නේ. බොහොම ස්තුතියි. වෙනසුති සභාපතිතුමා ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපති කුමාරසිංහ සිරිසේන මැතිතුමා අදහස් දැක්වීම සිද්ධ කළේ ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම සංවිධාන ආයතනයක් විදිහට සංවිධානය සිදු කරන ප්‍රමුඛතම ආයතනයක් විදිහට අපේ මනුදම් යහගුණදම් අනාගත පරපුරට සංවිධානය කරන්න දරුවන් ඉලක්ක කරගනිමින් කරන වැඩසටහන් මාලාවේ කඩිරක්කේ අපි ඔබට මතක් කරනවා සිසුදම් සැරිය හෙට පැවැත්වෙන මොනරාගල රාජකීය විද්‍යාලයේ ධර්ම දේශනාව වගේම සාකච්ඡාව ලංකාවේ විවිධ ප්‍රදේශවල පාසල් වලින් දරු දරියන්ට මේ සඳහා තාක්ෂණයේ ඔස්සේ
සංවිධාන තාක්ෂණ ඔස්සේ සම්බන්ධ වෙලා තමන්ගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන්. හෙට උදෑසන 8 සිට සජීවීව පැවැත්වෙන මේ වැඩසටහන මාතෘකාව නැනවත් දරුවෝ මාවරලේ බබ්බේ ස්වාමීන් වහන්සේ වැඩසටහන මෙහෙවන්නේ. එහෙමනම් දරුවෝ සභාපතිතුමාට කුමාරසිංහ සිරිසේන මහත්මයාට ආයතකම නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී රෝහණ ඉල්ලාවල මහත්මයාට සහ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී නිලන්ත ජයකුලි මහත්මයට බේරුම් සූතිවන්ත වෙනවා. මම සූපි ඔබ සියලු දෙනාට. එහෙමනම් අපි කෙටි විරාමයකින් පස්සේ නැවතත් බ්‍රහස්පතින්දා ඔබ සෙවණින් නැවත හමු වෙන්න සූදානම්.